ඊයේ රාත්‍රියේ 11 සිට අද උදෑසන 4 දක්වා වූ කාලයේදී රටේ සංචරණ සීමාවක් පැනවුවා. ඒ වගේම මෙම සීමාවම නැවත සඳුදා සිට එනම් 17 වෙනිදා සිට 17 වෙනිදා රාත්‍රියේ සිට 31 වෙනිදා දක්වා වූ සෑම දිනකම රාත්‍රියේ 11 සිට උදෑසන 4 දක්වා වූ කාල සීමාව දක්වා සංචරණ සීමාවන් පනවා තිබෙනවා. ඒ වගේම අද දිනේදී අද රාත්‍රී 11 සිට සඳුදා නැත්නම් 17 වන සඳුදා උදෑසන 4 දක්වා වූ කාල සීමාව දක්වා සංචරණ සීමාවක් පනලා තිබෙනවා. මේ සංචරණ සීමාවක් හැටියට හඳුන්වන්නේ අත්‍යවශ්‍ය සේවාවන් සහ අනිකුත් ගුවන් ගමන් සඳහා යන නැත්නම් හදිසියෙ හසනීපයක් වල යන නැත්නම් විශේෂයෙන්ම අගලු ශේෂ්ත්‍රයේ ඒ අපනයන ශේෂ්ත්‍රයට හා සම්බන්ධ ඇවුලුන් හැරුණුකොට සෙසු මහජනතාවට පාරවල් වල ගමන් කිරීමට කිසිදු හැකියාවක් නැහැ. ඒ අනුව මේ කාල සීමාවේදී නිවෙස් වලට වෙලා රැඳී සිටිය යුතුමයි. බස්නාහිර පළාතේ මේ වන විට ක්‍රියාත්මක වෙනවා එන්නත් කරන වැඩසටහනක්. මේ එන්නත් කරන වැඩසටහන සඳහා විශේෂයෙන්ම ඔබගේ ප්‍රදේශයේ ග්‍රාම සෙනෙහෙදාරි වසමේ එන්නත් කරන මධ්‍යස්ථානය පිහිටවලා ඔබට මේ වන විටත් කියලා තිබෙනවා නම් ඒ එන්නත් කරනට සහභාගී වෙන්න කියලා. එයට කිසිදු බාධාවක් නැහැ. ඔබට නිවසෙන් පිටතට පැමිණලා එන්නත් කරන මධ්‍යස්ථානය වෙත ගමන් කරලා එන්නත් ලබා ගැනීමට මේ අනුව කිසිදු අවසරයක් පිළිබඳ ප්‍රශ්නයක් නැහැ. නමුත් රටේ සෙසු ජනතාවට මේ කියන කාණපරාසය තුල මහා මාර්ගවල ගමන් කිරීම සම්පූර්ණයෙන්ම තහනම්. ඒ දේම තමයි ඊයේ පටන් සෑම රාත්‍රියකම 11 සිට පාන්දර උදෑසන 4 දක්වා මේ අත්‍යවශ්‍ය සේවාන් හැරුණකොට කිසිදුම හේතුවක් මත ඔවුන්ට මේ ආකාරයෙන් පාරවල් වල ගමන් කිරීම තහනම් කරලා තිනවා. හුදෙක්ම රටේ තිබෙන කුවිත් තත්ත්වය සැලකිල්ලට භාජනය කරලා රටේ ජනතාවගේ ආරක්ෂාවට ඒ වගේම මේ කුවිත් පතිරයාම වැළැක්වීම සඳහා ගත යුතු සුදුසුම ක්‍රියාමාර්ගයට හැටියට සලකලා තමයි රජයේ විසින් මෙවැනි ක්‍රියාමාර්ගයක් ගනු ලැබුවේ. රටේ ජනතාවගේ මේ සඳහා සහාය ඉල්ලනවා. ඔබ ආසාදිතිකේ නොවේ සිටීමට බොහෝ රුකුලක් වෙයි. ඒක හින්දා ඔබ නිවෙස් වලට වෙලා මේ දීර්ඝ සතියන්තේ ගත කරන්න කියන කාරුණික ඉල්ලීම අපි කරනු ලබනවා. ඒත් එක්කම මේ වන විටත් බස්නාහිර පළාතේ එන්නත් කරන ආරම්භ කරලා තිබෙනවා. එන්නත් කරන වැඩසටහනේදී ප්‍රථම මාත්‍රා සංඛ්‍යාව බස්නාහිර පළාතේ ජීවත්වන එන්නතක් ලබා ගැනීමට සුදුසු. එනම් වයස අවුරුදු 30කට වැඩි සියලුම පුද්ගලයන්ට මෙන්නත්කරණය කිරීමට නියමිතයි. ඒ සඳහා වැඩසටහනක් ගම්පහ කළුතර සහ කොළඹ දිස්ත්‍රික්කවල මේ වන විට ක්‍රියාත්මක වෙනවා. එන්නත් දැන ලැබී ඇති ප්‍රමාණය දිනකට සෑම දිනකම මේ ආකාරයෙන් එන්නත් කරණය කරනු ලබනවා. මේ සඳහා සෞඛ්‍ය ශේෂ්ත්‍රවලට සුවිශේෂී වූ සහයෝගයක් ත්‍රිවිධ හමුදාව ඉදිරිපත් වෙලා කරනු ලබනවා. ත්‍රිවිධ හමුදාව ඉදිරිපත් වූ වහාම එන්නත් කරන ඉතාමත්ම වේගයෙන් මේ වනවට කරගෙන යනු ලබනවා. ඉතින් ඔබගේ එන්නත ඔබට දනුම් දෙයි ඔබගේ ග්‍රාම සේවා නිලධාරිවරයා නැත්නම් එම්.ඕච් මහත්තයා නෝනාවරිය. ඒක හින්දා ඒ එන්නත ඔබට දනුම් දුන් වහාම ගිලා එන්නත් කරන්නට සම්බන්ධ වෙන්න කියන එකත් අපි ඉල්ලා සිටිනු ලබනවා.